Hi guys, ඉතින් ඔන්න අදත් එහෙනම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලන් සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ දවස්වල ගොඩක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි online lectures වලට අවශ්‍ය කරන පොඩ්ඩක් mid range එකේ යන device එකක් ගැන review එකක් ගන්න කියලා. ඉතින් ඒ අතර මට අහන්න ලැබුණා පොඩ්ඩක් ගාණෙන් අඩු. ඒ වගේම තමයි පොඩ්ඩක් battery capacity එකත් වැඩියෙන් තියෙන හොඳ display එකකුත් අපිට බලා ගන්න පුළුවන් smartphone එකක් ගැන review එකක් ගන්න කියලා. ඉතින් ඒ ප්‍රශ්න ඔක්කොටම ගැලපෙන smartphone එකක් තමයි අද මම ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අද මම ඕගොල්ලන්ට රිවිව් කරන්න ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකේ ඉස්සරහට මේ ස්මාර්ට්ෆෝන් එකේ appearance එක ගැන කතා කරද්දී, ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන hardware පැත්ත ගැන කතා කරද්දී අපිට මේ ස්මාර්ට්ෆෝන් එක ගෙවන මුදලට වටිනවද කියලා. ඉතින් ආසන්න වශයෙන් ඕගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එක ශ්‍රී ලංකාව තුල රුපියල් 33290ක් වගේ මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි එහෙනම් දැන් වැඩි කතා කරන්නේ නැතුව මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු මේ පැකේජ් එක ඇතුළේදී අපිට මොනවාද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරන්න කලින් මම පොඩ්ඩක් ඔයගොල්ලෝ එක්ක මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බොක්ස් එක ගැන පොඩ්ඩක් කතා කරන්නම්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එකේ ඉදිරිපස Tecno Spark 7 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි බොක්ස් එකේ සයිඩ්ස් වල අපිට Spark 7 කියලා සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බෑක් සයිඩ් එක බලද්දී මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් key features ගැන මේගොල්ලන් සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි ඒ ගැන මෙතන කතා කරන්නේ නැතුව මේ වීඩියෝ එකේ ඉස්සරහට අනිවාර්යයෙන්ම කතා කරමු. ඉතින් අපි එහෙනම් දැන් මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු. අපිට මේ පැකේජ් එක ඇතුළේදී මේ ස්මාර්ට්ෆෝන් එකට අමතරව තව මොනවාද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට Tecno Spark 7 ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එක අන්බොක්ස් කරගත්තා. ඉතින් ඕගලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ Tecno Spark 7 ස්මාර්ට්ෆෝන් එක හම්බෙලා තියෙනවා. ඉතින් දැන්ට මම මේ ස්මාර්ට්ෆෝන් එක මේ විදිහට පැත්තකින් තියාගන්නම්. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බෙන බෑක් කවර් එක හම්බෙලා තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට හම්බෙන්නේ මෙන්න මේ විදිහේ ප්ලාස්ටික් බෑක් කවර් එකක්. ඉතින් ඒකත් මම මේ විදිහට පැත්තකින් තියාගන්නම්. ඒ වගේම තමයි අපිට මාස 13ක වොරන්ටි එකක් මේගොල්ලන්ගෙන් හම්බෙනවා. ඉතින් මෙන්න මේ වොරන්ටි කාඩ් එකත් ඔයගොල්ලන් නැති කරගන්න නැතුව තියාගන්න ඕනේ. ඉතින් වොරන්ටි කාඩ් එකත් මම මේ විදිහට පැත්තකින් තියාගන්නම්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ විදිහට charging adapter එක බලා ගන්න පුළුවන්. ඒකත් මම මේ විදිහට පැත්තකින් තියාගන්නම්. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ micro USB port එකක්. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී USB type C port එකක් නෙමෙයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට micro USB charging port එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකත් මම මේ විදිහට පැත්තකින් තියාගන්නම්. ඒ වගේම තමයි ඔයගලන්ට අවසාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට අපිට SIM removal tool එකත් හම්බෙලා තියෙනවා. ඉතින් ඒකත් දැන් මම මේ විදිහට පැත්තකින් තියාගෙන මම මේ බොක්ස් එකත් මේ විදිහට පැත්තකින් තියාගෙන අපි එහෙනම් දැන් මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එකේ කවර් එක ගලවලා බලමු අපිට මේ ස්මාර්ට්ෆෝන් එක කොහොමද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කවර් එක ඉවත් කරගන්නම්. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන unboxing experience එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් දැන් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන appearance එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ appearance එක ගැන කතා කරද්දී ඔයගොල්ලෝ එක්ක මම මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ ඉඳලම කතා කරන්න පටන් ගන්නම්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එක බලපු ගමන්ම ලස්සන matte design එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ matte finish එකක් තියෙන හින්දාම අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එක අල්ලද්දී අපේ fingerprint හිටින්නේ නැති විදිහට ගොඩක් clean විදිහට අපිට මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Tecno Spark කියලා මේගොල්ලන් logo එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ ඉහළම triple camera setup එකක් වගේ පෙවුනට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ dual camera setup එකක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන අපි main camera setup එක ගැන මේ වීඩියෝ එකේ ඉස්සරහට අනිවාර්යයෙන්ම කතා කරමු. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ ඉහළම flashlight එක වගේම fingerprint sensor එකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බටන් සහ ports ගැන කතා කරද්දී අපිට සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එක වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ දකුණු පස power button එක සහ volume rocker එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ වම් පස අපිට triple card slot එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙදි අපිට nano sim දෙකක් වගේම එක micro SD card එකක් දාලා ඔයගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එක use කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ ඉහළ කොටසේදී
විදිහේ මුකුත් බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් අපි මේ ස්මාර්ට්ෆෝන් එකෙන් පහළ කොටසට આવොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අපි හිතමුකෝ ඔයගලන්ට හෙඩ්ෆෝන් එකක් යූස් කරන්න ඕන නම්, එහෙම නැත්නම් ඔයගලයි තියෙන හෑන්ඩ් ෆ්‍රී එක කනෙක්ට් කරන්න ඕන නම්, එහෙම නැත්නම් ඔයගලන්ට ඔඩියෝ අවුට් එකක් වගේ මේ ඉන් එකක් දෙන්න අවශ්‍ය කරන මෙන්න මේ 3.5mm ඔඩියෝ පෝට් එක පිහිටලා තියෙනවා. ඉතින් ඊට එහා පැත්තෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට ෆයිල් ට්‍රාන්ස්ෆර් කරන්න අවශ්‍ය වෙන, එහෙම නැත්නම් අපි ස්මාර්ට්ෆෝන් එක charge කරන්න අවශ්‍ය වෙන මයික්‍රෝ USB පෝට් එක පිහිටලා තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ කොටසේදී අවසාන වශයෙන් අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට අපේ මේන් මයික්‍රොෆෝන් එකත් පිහිටලා තියෙනවා. ඉතින් දැන් ඕගොල්ලන් බලන්න ඇති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් ස්පීකර් එක කොහෙද තියෙන්නේ කියලා. ඉතින් කලබල වෙන්න දෙයක් නැහැ. ඔයගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් ස්පීකර් එක මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඉයර්පීස් එක තුල තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී ඩුවල් ස්පීකර් සෙටප් එකක් නෙමෙයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමතියි මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල අඟල් 6.5ක ටිකක් ලොකු IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි ඔයගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක තුල 81.3ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට 270ක PPI අගයක් වගේම 20:9 කියන ඇස්පෙක්ට් රේෂියෝ එකෙන් තමයි ඔයගලන්ට මේ ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට අමතරව අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ රෙසලූෂන්ස් ගැන කතා කරද්දී අපිට 720ට 1600 කියන පික්සල් රේට් එකෙන් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ රෙසලූෂන්ස් ප්‍රමාණය බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ වගේ ප්‍රයිස් පොයින්ට් එකේ කියන මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකට නම් කියන්න කිසිම කම්ප්ලේන් එකක් නැහැ. මොකද මේ ස්මාර්ට්ෆෝන් එකේ මුදලට සාපේක්ෂව මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක නම් ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා කියලා මට කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔන්ලයින් ක්ලාස් කරන කට්ටියටත් මේ වගේ ඩිස්ප්ලේ එකක් මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්ලැට්ෆෝම්ස් ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල Android 11 උඩ රන් වෙන iOS 7.5 OS එක තමයි බලා ගන්නත් පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල MediaTek Helio G70 කියන mid range chipset එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට octa-core processor එකක් වගේම Mali G52 කියන GPU එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන platforms විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමතියි මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන memory එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල මම කලින් කිව්වා වගේම microSD dedicated card slot එකක් තමයි බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එක 64GB internal storage එකක් එක්ක එන 4GB RAM එකක් තියෙන version එක තමයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එක ශ්‍රී ලංකාව තුල රුපියල් 33290ක් වගේ මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති ගොඩක් දෙනෙක් ස්මාර්ට්ෆෝන් එකක් අතර ගත්තම වැඩියෙන්ම පාවිච්චි කරන තවත් එක ෆීචර් එකක් ගැන. ඒ තමයි ස්මාර්ට්ෆෝන් එක තියෙන මේන් කැමරා සෙටප් එක. ඉතින් බැලු බැලමට අපිට මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක ට්‍රිපල් කැමරා සෙටප් එකක් වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. නමුත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල ඩුවල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් අපි එහෙනම් දැන් වැඩි වෙලා ගන්න නැතුව මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා සෙටප් එක ගැන දැන් කතා කරමු. ඉතින් ඔයගලන්ට එකටම බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් කැමරා සෙටප් එකේ ඉහළම අපිට 16 මෙගාපික්සල් ඔටෝ ෆෝකස් ලෙන්ස් එකක් මේගොල්ලන් ඉන්ක්ලූඩ් කරලා දීලා තියෙනවා. ඒ වගේම තමයි මේගොල්ලන් කියන විදිහට අපිට ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඉන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන AI සෙන්සර් එක. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මෙන්න මේ Tecno Spark 7 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා එකේ මේන් key features ගැන කතා කරද්දී අපිට quad LED flash පහසුකම බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ගැන අපි මේ වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා එකෙන් වීඩියෝ එකක් කැප්චර් කරද්දී 1080p resolutions වලින් 30 fps දක්වා වීඩියෝ එකක් රෙකෝඩ් කරගැනීමේත් හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමතියි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන selfie කැමරා එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක තුල 8 megapixel selfie කැමරා එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන selfie කැමරා එකේ features ගැන කතා කරද්දී
dual LED flash පහසුකම වගේම අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන selfie camera එකෙන් වීඩියෝ එකක් capture කරනවා නම් 1080p resolutions වලින් 30 fps දක්වා වීඩියෝ එකක් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන main camera setup එක ගැන කතා කරන්න පුළුවන් උනේ. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට මතක ඇති මම මේ වීඩියෝ එකේ main camera setup එක ගැන කතා කරද්දි මම කිව්වා මේ වීඩියෝ එකේ තියෙන flashlight එක ගැන පොඩ්ඩක් ඉස්සරහට කතා කරන්න ඕනි කියලා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ flashlight එකේ පොඩි විශේෂත්වයක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මුලින්ම කරන්න තියෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ notification panel එක උඩ තියෙන settings වලට යන්න. ඉතින් එතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට flashlight option එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක පොඩ්ඩක් long press කරන් හිටියට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් 360 flashlight කියලා mode එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක on කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන back flashlight එක, ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ front එකේ තියෙන dual LED flash එකත් මේ විදිහට ඔක්කොම එකපාර on වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ option එක ගොඩක්ම හොඳයි කියලා මට කියන්න පුළුවන්. මොකද මේ වගේ price range එක කියන්නේ ගොඩක් ස්මාර්ට්ෆෝන්ස් වල අපිට මේ වගේ option එකක් බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද මං හිතනවා මේ ෆීචර් එකත් පොඩක් ඔන්ලයින් ක්ලාස් කරන කට්ටියට ගොඩක්ම හොඳ ඔප්ෂන් එකක් වෙයි කියලා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අද අපි මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන main camera setup එක ගැන කතා කරේ. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ මම මේ ස්මාර්ට්ෆෝන් එකේ main camera setup එකෙන් capture කරගත්ත photos කීපයක්. ඉතින් මම කලින් කිව්වා වගේම අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන main camera setup එකෙන් ගොඩාක්ම හොඳ photos capture කරගන්න බෑ. නමුත් ඔයගලන්ට average මට්ටමේ වැඩක් කරගන්න පුළුවන් මට්ටමේ ඔයගලන්ට photo එකක් capture කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි මම මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් කැමරා එකෙන් ගත්ත ෆොටෝස් බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න යන්නේ මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන sensors ගැන. ඉතින් ඔයගොල්ලන් දන්නවා ඇති ෆෝන් එකක් අපි අතට අලුතෙන් ගත්තට පස්සේ අපේ තියෙන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන security එක ගැන අපි අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඒක හින්දාම අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදීත් අර මම කලින් කිව්වා වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ back side එකේ ඉහළම අපිට fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ fingerprint sensor එකට ඇඟිල්ල තියනවත් එක්කම මාරම fast විදියට අපිට මේක unlock කරනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ මුදලට සාපේක්ෂව මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන fingerprint sensor එක නම් ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා කියලා මට කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී face unlocking option එකත් මේගොල්ලන් ලබා දීලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ price range එකට ඒකත් ගොඩක් හොඳ option එකක් කියලා. ඉතින් සරලවම කිව්වොත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන sensors විදිහට rear mount fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි accelerometer sensor එක වගේම proximity sensor එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඉතින් දැන් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මම personally දැකපු හොඳම main key feature එක ගැන. ඒ තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන battery capacity එක. ඉතින් අපිට මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එක තුල 6000 mAh battery එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාව තුල රුපියල් 33000 වගේ range එක යන ස්මාර්ට්ෆෝන් වල 6000 mAh battery එකක් බොහොම කලාතුරකින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍යයෙන් එදිනෙදා ගොඩක් වෙලාට ෆෝන් එකත් එක්ක වැඩ කරන කට්ටියට එහෙම නැත්නම් ෆෝන් එක ගොඩක් වෙලා පාවිච්චි කරන කට්ටියට මෙන්න මේ Tecno Spark 7 ස්මාර්ට්ෆෝන් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් අපි කාලීන උදාහරණයක් ගත්තොත් ඔන්ලයින් ක්ලාස් කරන නංගිල මල්ලිලට මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. කොහොම නමුත් ඔයගලන්ට මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එක අපි සාමාන්‍යයෙන් 0 ඉඳන් 100 charge කරනවා නම් ආසන්න වශයෙන් පැය 2ක් වගේ කාලයක් ගත වෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එක සාමාන්‍යයෙන් casual user කෙනෙක්ට මේ ස්මාර්ට්ෆෝන් එක ආසන්න වශයෙන් දවස් දෙකක් දෙකමාරක් විතර එක දිගට use කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් heavy game එකක් එක දිගට play කරනවා නම් ආසන්න වශයෙන් පැය 12ක් 13ක් විතර කාලයක් ඔයගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන screen run time එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අවසාන වශයෙන් ඔයගලන්ට මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එක මං ගාව තියෙන මෙන්න මේ blue color එක, ඒ වගේම තමයි green සහ black කියන colors වලින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි අවසාන වශයෙන් මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන overall අදහසක් ගත්තොත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ මුදලට සාපේක්ෂව ගොඩක් හොඳ display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් හොඳ battery එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් තමයි ගොඩක් හොඳ display එකක් සහ හොඳ screen run time එකක් බලාපොරොත්තු වෙන කෙනෙක්ට මට මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එක recommend කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි කවුරු හරි කැමරා එක ගැන ගොඩක් බලාපොරොත්තු වෙනවා නම් මට මේ ස්මාර්ට්ෆෝන් එක recommend කරන්න බෑ. මොකද මේගොල්ලන් මේ ස්මාර්ට්ෆෝන් එකේ
ගොඩක්ම මුල් තැන දීලා තියෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට සහ බැටරි එකට. ඉතින් මම කලින් කිව්වා වගේම අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා එකෙන් ගන්න ෆොටෝස් වල ඇවරේජ් මට්ටමේ ක්වොලිටි එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයා හොඳ කැමරා සෙටප් එකක් හොයන කෙනෙක් නම් ඔයාට යන්න පුළුවන් Tecno Camon 17 ෆෝන් එකට හරි Tecno Camon 17 Pro ස්මාර්ට්ෆෝන් එකට හරි. ඉතින් ඒ දෙකේ තියෙන කැමරා සෙටප් එක මේකට වඩා ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි අද අපි මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එක ගැන වැඩිදුර විස්තර කතා කරේ. ඉතින් ඕගොල්ලෝ මොකද හිතන්නේ මෙන්න මේ Tecno Spark 7 කිනි ස්මාර්ට්ෆෝන් එක ගැන? ඉතින් ඕගොල්ලන්ගේ අදහසුත් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ ෆෝන් එක මේ වෙනකොටත් පාවිච්චි කරන කවුරු හරි මේ වීඩියෝ එක බලනවා නම් ඔයාගේ යූස් එක්ස්පීරියන්ස් එකත් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලෝ මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. Instagram follow කරලා නැත්නම් Instagram follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට මගේ review එක ඉවර වෙනවා. next review එකෙන් ආයෙත් හම්බෙමු.